ඉංග්‍රීසි භාෂාව මුලින් ඉඳලා පටන් ගන්න කෙනෙකුට වැදගත්ම වෙන වාක්‍ය විසම මම අරන් ඇවිල්ලා තියෙනවා. වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න. මම ප්‍රියංකර chat box YouTube channel එකේ උමේෂ් ප්‍රියංකර. මේ දවස්වල තරුණ පරම්පරාව ගොඩක්ම කරන්නේ ගේම් ගහන එක. බස් එකක යනකොට උනත් ෆෝන් එක අතේ තියා ගන්නවා ගේම් ගහනවා. එතකොට කෙනෙක් වයින් අහනවා what is your favorite game? What is your favorite game? I love playing cricket. I love playing cricket. ඒ කියන්නේ මොකද්ද? I love playing cricket කියන්නේ මම ක්‍රිකට් වලට ආදරය කරනවා කියන එක නෙමෙයි. මම ක්‍රිකට් සෙල්ලම් කරන්න කැමතියි කියන එක. I love playing cricket. I love playing cricket. මම ක්‍රිකට් සෙල්ලම් කරන්න කැමතියි. එතකොට මම කියනවා I love playing netball. මම netball සෙල්ලම් කරන්න කැමති ගෑනු ළමෙක් වගේ නම් එහෙම කියලා කියනවා. I love playing tennis. tennis කියලා කියන්නත් පුළුවන්. එහෙම නැත්නම් I love playing මොනවද? basketball. I love playing basketball. වනෝද්‍යානවල සංචාරය කරන්න කැමති කෙනෙක් නම් ඔයාගෙන් අහයි ගොඩක් සංචාරය කරලා තියෙනවා නම් තව කෙනෙක් ඔයාගෙන් අහයි ඔයාගෙන දන්න කෙනෙක් අහනවා what is your favorite national park? What is your favorite national park? national park කියලා කියන්නේ ජාතික වනෝද්‍යානය කියන එක. What is your favorite national park? national park ගොඩක ඔයා විදලා තියෙනවා. ඒ විදලා තියෙනවෙන් මම ගොඩාක්ම කැමති my favorite is Yala National Park. My favorite is Yala National Park. මම ගොඩක්ම කැමති යාල ජාතික වනෝද්‍යානයට. බූන්දල ජාතික වනෝද්‍යානය, ඒ වගේ ගොඩක් දේවල් තියෙන සිංහරාජ වනෝද්‍යානය, ඒ වගේ දේවල් ගොඩාක් තියෙනවා. නේ යද්දිම ගොඩක්ම කැමති යාල වනෝද්‍යානයට. මොකද ගොඩාක් සත්තු වේගේ ඉන්නවා. ඔයා දන්නවනේ මිනිස්සුන්ට ගස් නගින්න පුළුවන්. ගස් නගින්න පුළුවන්. මේ වගේ සත්තුත් ඉන්නවා ගස් නගින්න පුළුවන්. එතකොට වඳුරු නිලව වගේ සත්තුන්ට ගස් නගින්න පුළුවන් නේ. එතකොට අපි කිව්වොත් කුරුල්ලෝ වර්ග නම් ගොඩක් වෙලාට පියාඹලා ගිහලා තමයි ගහකට ගොඩ වෙන්නේ. ඉතින් ගස් නගින්න පුළුවන් එක සතෙක් ගැන තමයි මම මේ කියන්න හදන්නේ. A bear can climb a tree. A bear can climb a tree. bear කියලා කියන්නේ මොකද්ද? bear කියලා කියන්නේ වලහට. climb කියලා කියන්නේ නගිනවා කියන එක. ගහක් උඩ නගිනවා. A bear can climb a tree. වලහෙකුට පුළුවන් ගහකට නගින්න. ඔයාට ගොඩක් දුර ගමනක් යන්න ඔයාලා ගොඩක් වෙලාවට පාවිච්චි කරන්නේ භාවිතා කරන්නේ කෝච්චි නම් බස් නැවතුම්පලට යනවා වගේම කෝච්චි නවත්තන ස්ථානය එහෙම නැත්නම් රේල්වේ ස්ටේෂන් එකටත් ඔයා යන්නම ඕනේ. ඉතින් එහෙම වුණාම ඔයා නොදන්න පළාතකට ගිහලා කෙනෙක්ගෙන් අහනවා where is the railway station? Where is the railway station? කොහෙද කෝච්චි නවත්තන්නේ? කෝච්චි නැවතුම්පල කොහෙද? දුම්රිය නැවතුම්පල කොහෙද? අපි ට්‍රිප් එකක් යන්න කියලා හිතාගෙන ඉන්නේ. ට්‍රිප් එකක් යන්න කියලා හිතන් ඉන්නේ බස් වල යනවට වඩා කාහික යනවට වඩා මම හිතනවා ගොඩක් විනෝදයි කියලා කෝච්චි එක යන එක. ඒක නිසා අපි සැලසුම් කරලා තියෙන්නේ ප්ලෑන් කරලා තියෙන්නේ කෝච්චි එකකින් යන්න. We plan to go by train. We plan to go by train. අපි යන්න සැලසුම් කරලා තියෙන්නේ කෝච්චි එකකින්. The railway station is in the city center. The railway station is in the city center. කියලා කියන්නේ කොහෙද? සාමාන්‍යයෙන් දුම්රිය නැවතුම්පල මම කියන්නේ පිටරටක වගේ අපේ ලංකාවට වඩා ගොඩක් වෙලාවට පිටරටක වගේ නගර මැදයෙන් තමයි දුම්රිය නැවතුම්පල හදලා තියෙන්නේ. The railway station is in the city center. නගර මැදයේ කියන එක තමයි city center කියලා කියන්නේ. railway station දුම්රිය නැවතුම්පල. දැන් මෙහෙම හිතන්නකෝ. දැන් ඕන කෙනෙක් කැමති ගොඩක් වෙලා සමහර අය ඉන්නවා බයික් එකක් විතර ගොඩක්ම මුදල් හදලා තියෙන ගොඩක්ම තියෙන අය වුණත් ගොඩක් කැමති බයික් එක පාවිච්චි කරනවා. සමහර ට්‍රේල් පාවිච්චි කරනවා. හොනට් වගේ බයිසිකල් වර්ග තියෙනවානේ. ඉතින් වගේ මෙයක් කැමති I like to ride on bike. ride කියලා කියන්නේ ගොඩක් වෙලාවට ওই බයික් වගේ වාහනවල යනකොට ගොඩක් පාවිච්චි කරන ක්‍රියාපදේ තමයි ride කියලා කියන්නේ. මොකද බයික් එක උඩ නැගලානේ යන්නේ. ඒක නිසා තමයි ride කියලා කියන්නේ. I like to ride on bike. I like to ride on bike. මම බයික් එකේ නැගලා යන්න කැමතියි. දැන් අපි I am waiting for you. I am waiting for you කියලා කිව්වොත් මොකද්ද තේරුම? I am waiting for you කියලා කියන්නේ මම ඔයා එනතුරු බලන් ඉන්න මම ඔයා එනතුරු බලන් ඉන්නවා. එතකොට I am waiting for him. I am waiting for him කියලා කියන්නේ මම එයා එනකම් බලන් ඉන්නවා කියන එක. එතකොට I am waiting for the train. I am waiting for the train. මේ කියන එකේ මොකද්ද තේරුම? I am waiting for the train කියලා කියන්නේ මම කෝච්චිය එනකම් බලාගෙන ඉන්නවා. railway station එකේ I am waiting for the train. මම කෝච්චිය එනකම් බලන් ඉන්නේ. ගොඩක් වෙලාවට සල්ලි ගන්න ඕන වුණාම නොදන්න පළාතකට ගිහිල්ලා ATM machine එකට වඩා බැංකුව කොහෙද තියෙන්නේ කියලා තමයි අහන්නේ. ATM machine එකෙන් සාමාන්‍යයෙන් අපි කිව්වොත් බැංකුව වහලා තියෙන වෙලාවක අපිට සල්ලි ටිකක් ගන්න ඕන නම් රෑක වගේ සල්ලි ගන්න ඕන නම් ATM machine එකෙන් ගන්න ඕන. හැබැයි පුරුද්දට වගේ අපි අහන්නේ බැංකුව කොහෙද කියලා. Where is the bank? Where is the bank? බැංකුව කොහෙද තියෙන්නේ? I have to withdraw some cash from the bank. I have to withdraw some cash from the bank. ඔයා දැකලා තියෙනවද
ATM machine එකකට ගියාට පස්සේ ඒකේ තියෙන ගොඩක් කල cash withdrawals කියලා තියෙනවා, cash deposit කියලා තියෙනවා. එතකොට cash deposit කියලා කියන්නේ මුදල් තැන්පත් කිරීම, cash withdrawals කියන්නේ මුදල් ගැනීම කියන එක. මෙතනත් කියන්නේ I have to withdraw some cash from the bank. මට සිද්ධ වෙනවා මුදල් ටිකක් ලබා ගන්න බැංකුවෙන්. මේ ඒක නෙමෙයි ඔයා ඊයේ කොහෙද හිටියේ? එතකොට ගිය සතියේ ඒ වගේ නිකන් අපි අහනව නේද? ඊයේ කොහෙද හිටියේ? පෙරේද කොහෙද හිටියේ? මම දැක්කේම නැහැනේ ඔයා ඉන්නවා. දැන් මෙතන අහලා තියෙන්නේ where were you last week? ඒ කියන්නේ මොකද්ද? last week කියලා කියන්නේ ගිය සතියේ. where were you last week? ඔයා ගිය සතියේ කොහෙද හිටියේ? where were you last week? ඔයා ගිය සතියේ කොහෙද හිටියේ? අපි අහන්නේ කොහොමද? ඔයා ගිය මාසේ කොහෙද හිටියේ? where were you last month? where were you last month? That tree is beautiful. ඒ ගහ ලස්සනයි. එතකොට අපි කියනවා අර මල ලස්සනයි. That flower is beautiful. එතකොට මෙතන මොකද්ද මේ snow කියලා කියන්නේ? The snow is beautiful. The snow is beautiful. The snow කියලා කියන්නේ හිම. ඇත්තටම හිම වැටෙනවා දකින්න අපේ ලංකාව ගොඩක් දුරට හම්බ වෙන්නේ නෑනේ. හිම වැටෙන රටවල් තියෙනවා. නවසීලන්තය. ගොඩක් වෙලාවට අයිස්ලන්තය, ඔය ඕස්ට්‍රේලියා, මං හිතන්නේ යුරෝප් රටවල ගොඩක් දුර ජපානය වගේ රටවල හිම වැටෙනවා. The snow is beautiful. Snow is beautiful. හිම ලස්සනයි. ගොඩක් වෙලාවට සෙනසුරාදා ඉරිදා කියන දවස්වලට කියන්නේ සතියන්තය කියන දවස්වලට නිවාඩු හම්බ වෙනවා රජයේ රැකියාවල් නම්. පෞද්ගලික අංශය නම් ගොඩාක් දුරට හම්බ වෙනවා අඩුයි. I play badminton every Sunday. I play badminton every Sunday. ගොඩක් වෙලාවට අපි විනෝදයට වගේ නමුත් අර ඒකාකාරී ජීවිතෙන් මිදෙන්න අපි කරන්නේ ගොඩක් වෙලාවට ක්‍රීඩාවක් කරන එක. I play badminton every Sunday කියලා කියන්නේ හැම ඉරිදාම මම badminton සෙල්ලම් කරනවා. I went to play badminton with him. මම එයාත් එක්ක badminton සෙල්ලම් කරන්න ගියා. මම එයාත් එක්ක badminton සෙල්ලම් කරන්න ගියා. I went කියන්නේ මම ගියා කියන එකනේ. To play badminton with him. අපි කියනවනේ ගිය අවුරුද්ද තමයි මේ අවුරුද්දේ වගේ නේ ගිය අවුරුද්ද තමයි ගොඩක්ම වැස්සේ. බලන්න එපා වැහපු වැස්ස කියලා කියනවනේ. ඒ වගේ තමයි මේ හිම වැටෙන එකත්. සමහර අවුරුදු වල හිම ගොඩාක් වැටෙනවා, සමහර අවුරුදු වල ගොඩක් අඩුවෙන් වැටෙන්නේ. There was a lot of snow last year. There was a lot of snow last year. ගිය අවුරුද්දේ ගොඩක් හිම වැටුණා. My sister doesn't like snow. My sister doesn't like snow කියලා කියන්නේ මොකක්ද? අපි කියන්නේ මගේ නංගි හරි අක්කා හරි සිස්ටර් කියලා කිව්වොත් එහෙමනේ වැඩිමල් සහෝදරිය හරි බාල සහෝදරිය හරි කැමති නෑ හිම වලට. හේතුව තමයි ගොඩක් වෙලාවට හිම සීතල වැඩි නිසා ඇඟට දරා ගන්න අමාරුයි. ඒක නිසා තමයි my sister doesn't like snow කියලා කියන්නේ. Snowed all day today කියලා කියන්නේ මොකද්ද? Snow කියලා කියන්නේ හිම වැටෙනවා. Snowed කියලා කියන්නේ හිම වැටුණායි. Snowed all day today. අද මුළු දවසේම හිම වැටුණා. අද මුළු දවසේම හිම වැටුණා කියන්නේ අපේ රටේ හිම වැටෙන්නේ නැහැනේ. හිම වැටෙන රටක ජපානි කියලා හිතන්නකෝ. ජපානි මුළු දවසේම මේ ප්‍රදේශයට හිම වැටුණා. Snowed all day today. අන්තිම කෝච්චිය පිටත් වෙන්නේ හැන්දෑවේ 7ටලු. The last train will depart at 7 pm. The last train will depart at 7 pm. depart කියලා කියන්නේ පිටත් වෙනවා කියන එක. පිටත් වෙනවා